හරි. එහෙනම් මේ හැමෝටම සුබ දවසක් කියලා පටන් ගන්නවා. දැන් මම අද ආවේ Photoshop වල එඩිට් එකක් කරද්දී අනිවාර්යයෙන්ම දැනගත යුතු අ, ටෙක්නික් එකක්. මම අද කියලා දෙන්න හිතුවේ. ඒක තමයි මේ ෆොටෝ දෙකක් සීම්ලස් විදියට මර්ජ් කරන්නේ කොහොමද කියන එක. ෆොටෝ දෙකක් සීම්ලස්. එහෙම නැත්නම් අර ෂාප් එජ් එකක් නැතුව ලස්සනට එකකට උඩින් තව එකක් ස්මූත් විදියට මර්ජ් කරන්න කොහොමද කියලා මම අද කියලා දෙන්න හදන්නේ. හරි. දැන් මේ මෙතන දැන් මෙන්න මේ ෆොටෝ එක. හරි. දැන් මෙතන බලන්න මෙන්න මේ ෆොටෝ දෙක. හරි. දැන් මෙතන මේ ෆොටෝ දෙකක් එකට එකතු කරලා තියෙනවා. මම මේ ෆොටෝ දෙක පෙන්නුවොත් මෙන්න මේක එක ෆොටෝ එකක්. මේක අනිත් එක තමයි මෙන්න මේ ෆොටෝ එක. අනිත් එක තමයි මෙන්න මේ ෆොටෝ එක. හරි. ඉතින් ඔන්න ඔය දෙක මම දෙක එකට මර්ජ් කරලා. එහෙම නැත්නම් සීම්ලස් නැත්නම් ස්මූත් විදියට මර්ජ් කරලා තියෙනවා. මේකදී පාවිච්චි කරන ගොඩක් මාර යූස්ෆුල් ටෙක්නික් එකක් Photoshop වල තියෙනවා. ඒ මුලින්ම ඒ concept එක ඔයගොල්ලෝ හොඳට ඉගෙන ගන්න ඕන. හොඳද? මම මේක ෆොටෝ එකක් ඇදලා දා ගන්නවා Photoshop වලට. මම මේක ෆොටෝ එකක් ගත්තා. හරි. දැන් මම මේ ෆොටෝ එක මෙතන ලේයර් එක ඩබල් ක්ලික් කරලා ලේයර් එක අන්ලොක් කර ගන්නවා. හිතන්න මට දැන් මේ ෆොටෝ එකේ පැත්තක් මට මේ ඉරේස් කරන්න ඕන. මට පැත්තක් ඉරේස් කරන්න ඕන. හරි. දැන් මොනවද මට ඒකට තියෙන ඔප්ෂන්? මට පුළුවන් මේ Photoshop වල තියෙන eraser tool එක අරගෙන මේ තියෙන eraser tool එක අරගෙන මේ brush එකක් දාගෙන brush එකේ size එක මම ටිකක් ලොකු කරගෙන keyboard එකේ අර bracket key වලින් පුළුවන් brush එකේ size එක ලොකු පොඩි කරගන්න. අර enter button එකට වම් පැත්තෙන් තියෙන brackets දෙක කොටු වරහන් දෙක. ඒකෙන් පුළුවන් මේ brush එකේ size එක ලොකු පොඩි කරගන්න. හරි. දැන් හිතන්න මම මේ වගේ brush එකක් අරගෙන මම ඒකේ අර soft brush එකක් දාගෙන ඒ කියන්නේ අර වටේ edge එක sharp නැති brush එකක් අරගෙන මට පුළුවන් මේ වගේ මකන්න පුළුවන් නේ. මේ වගේ මට delete කරන්න පුළුවන් නේ. දැන් මම මේකේ අලුත් layer එකක් අරගෙන background එකට දා ගන්නවා. අපි හිතමු මම වෙන පාටක් දා ගන්නවා. මම දාන්නම් නිකන් මේ වගේ පාටක් අරගෙන මම නිකන් ඔයාලට පෙන්නන්න වැඩි හදන්න. හොඳේ. මම මේකට paint bucket එක අරගෙන මම යට layer එක පාට කරගන්නවා. හරි. මේ තියෙන්නේ පල්ලෙහා තියෙන layer එක. එතකොට මේ බලන්න. දැන් උඩ තියෙන layer එකේ මම මෙහෙම වැඩක් කරා. හරි. දැන් මේකේ දැන් මෙහෙම අපි මැකුවහම මේකේ තියෙන අවාසිය තමයි මට කොයිම වෙලාවකවත් මේ ඩිලීට් කරපු පාර්ට් එක මේ ඉරේස් කරපු පාර්ට් එක මට ආපහු ගන්න බෑ. එහෙනම් මං ඉතින් අර අන්ඩූ කරන්ම යන්න ඕනේ. මම අන්ඩූ කරන් ගියොත් ඔන්න ගන්න පුළුවන්. හරි. ඒතර කරපු අනිත් එඩිට් ටික යනවා. හරිද? ඒ කියන්නේ අපි ඉරේසර් ටූල් එකෙන් මේ මැකුවොත් ඒක කෙලින්ම ඩිස්ට්‍රක්ට්. අපි ඒකට කියනවා ඩිස්ට්‍රක්ටිව් එඩිටින් කියලා. මේ එතකොට දැන් ඒක හොඳ ප්‍රැක්ටිස් එකක් නෙමෙයි. හරි. එතකොට අපි ප්‍රැක්ටිස් කරන්න ඕන. එහෙම නැතුව අපිට ඕන්ලාව චේන්ජ් කරලා අපිට ආපහු එඩිට් කරන්න පුළුවන් වෙන විදිහට. හොඳයි. අපේ ඔරිජිනල් ෆොටෝ එකට හානියක් නොවන විදිහට තමයි කරන්න පුළුවන් වෙන්න ඕන. හරි. ඒක කරන්නේ මෙහෙම. මම ආපහු හිස්ටරි එකේ උඩහටම ගිහිල්ලා මම මේක ලේයර් එක අන්ලොක් කර ගන්නවා. හරි. දැන් මම මෙහෙම වැඩක් කරනවා. හරිද? මම මුලින්ම අර බෑග්ග්‍රවුන්ඩ් එකට මේ බෑග්ග්‍රවුන්ඩ් ලේයර් එක දාගන්නම්. මෙන්න මේ වගේ. ඒක පල්ලෙහාට දැම්මා. හරි. දැන් මේ Photoshop වල concept එකක් තියෙනවා. මේ layer panel එකේ මෙන්න මේ යට මෙතන. අපි ඒකට කියනවා layer mask එකක් කියලා. හොඳද? add layer mask කියලා. හොඳද? මම දැන් මේ මම මේ layer එකේ ඉන්නේ. මේ train එක තියෙන layer එක select කරලා තියෙන්නේ. ඒ layer එක select කරලා දානවා ඒ layer එකට layer mask එකක්.
මේ මාස්ක් එකක් දැන් මාස්ක් කියන එක මේ දවස්වල කොහොමද පුරුදු වෙන්නේ? අපි මාස්ක් එකක් දාන්නේ මොකටද? අපේ මූණේ අපේ මේ මුඛ කට නහය ප්‍රදේශය වහන්නනේ. හරි. ඒක කවර් කරගන්න. හරි. ඉතින් මේකෙත් මේ ලේයර් මාස්ක් එක කියන්නේ ඒ වගේම තමයි. අපි ලේයර් එකට මාස්ක් එකක් දානවා. හරි. ලේයර් එකේ කොටසක් අපි පේන්නේ නැති කරනවා. හරි. හැබැයි දැන් පේන්නේ නැති කරා කියලා අපේ මාස්ක් එක දැම්ම කියලා ඇත්තටම පිටිපස්සේ තියෙන කට නහය නැති වෙනවද නෑනේ නේ. ඒක තියෙනවා පිටිපස්සේ. ඒක උඩින් ජස්ට් අපි එළියෙන් මාස්ක් එකක් දාන්නේ. ඒ වගේම තමයි. දැන් මේකෙත් මම ඔන්න ලේයර් මාස්ක් එකක් දාලා තියෙන්නේ. ලේයර් මාස්ක් එකක් දාලා මේකේ තියෙන කන්සෙප්ට් එක තමයි මම දැන් මේ මාස්ක් එක මම ක්ලික් කරලා තියෙන්නේ. මේ පේනවද මේ මාස්ක් එක වටේට සුදු පාට කොටු කරලා තියෙන්නේ. ලේයර් එක නෙමෙයි. හරි මාස්ක් එක. මම දැන් ඔන්න මම කරන්නේ මම බ්‍රෂ් ටූල් එක අරගෙන මෙතන කළු පාට බ්‍රෂ් එකට දීලා තියෙනවා. හරි. පියෝ බ්ලැක් කලර් දීලා තියෙන්නේ. දැන් බලන්න මම කළු පාටින් පාට කරනවා. මේ කොළ පාට පේන්නේ කොහමද? ඒ පල්ලෙහා තියෙන ලේයර් එක. හොඳේ. මම යට තියෙන ලේයර් එක පේන්නේ නැති කරොත් පේනවද මේ? උඩ තියෙන ලේයර් එක තමයි එයා ඉරේස් වෙන්නේ. හැබැයි මෙතනදී ඉරේස් වෙනවද? නැහැනේ. මේ බලන්න මේ මාස්ක් එක අපි දැන් පාට කරත් මෙතනත් එයා පොඩි ප්‍රිවිව් එකක් පෙන්නනවා. හරි. මෙතනින් කරන්නේ මේ මාස්ක් එකේ කොයි පැත්තටද මාස්ක් එක මේ ඇඩ් වෙලා ඇප්ලයි වෙලා තියෙන කියලා පෙන්නන්න. හරි. දැන් මේකේ තියෙන වඩා වැදගත්ම දේ තමයි දැන් හිතන්න මම මෙතනින් කලර් එක චේන්ජ් කරලා මම සුදු පාටින් ආපහු අඳිනවා. මම සුදු පාටින් ආපහු අඳිද්දී මට මේ මකපු ටික ආපහු ගන්න පුළුවන්. ඒකයි මේකේ වැදගත්කම. ඒකයි මේකේ වැදගත්කම. හරි. දැන් හිතන්න මම මෙහෙම වැඩක් කරා කියලා. මම ග්‍රේඩියන්ට් ටූල් එක අරගෙන මෙන්න මේ වගේ කළු පාටේ ඉඳන් සුදු පාට වෙනකන් ග්‍රේඩියන්ට් එකක් දැම්මා කියලා හිතන්න. මෙන්න මේ වගේ. shift එක ඔබාගෙන මම ග්‍රේඩියන්ට් එක අඳින්නේ. අනිත් පැත්ත. හරි. මෙන්න මේ විදිහට. දැක්කද? හරි. එතන මොකද වෙන්නේ? ස්මූත්ලි අර ෆොටෝ එක ස්මූත්ලි පේන්නේ නැති වෙගෙන යනවා. හරි. මේක හරිම වැදගත් ටෙක්නික් එකක් ඔයගොල්ලෝ Photoshop වල වැඩ කරනවා නම්. හොඳයි. ඔව්. හරි. දැන් අපි එහෙනම් අපේ ඔරිජිනල් වැඩේට බහිමු. හරි. මම මේක දැන් ක්ලෝස් කරනවා. දැන් හිතන්න අපිට මෙන්න මේ වගේ ෆොටෝ එකක් හදා ගන්න ඕන. දැන් පුළුවන් වෙන්න ඕන නේ. හරි. අපි එහෙනම් අපි හිතමු මම හදන්න යන්නේ 4K wallpaper එකක්. හොඳයි. මම එහෙනම් Photoshop වල new document එකක් අරගෙන 4K size එක තමයි 3840 පික්සල්. මෙතන පික්සල් වෙන්න ඕන. ඊට පස්සේ 2160. හොඳයි. resolution එක 300 තිබ්බා. කියලා මම ඕකේ කරනවා. මම දැන් කරන්නේ මේකට මම ඇදලා දාගන්න අපේ ෆොටෝ ටික. කෝපේ පළවෙනි ෆොටෝ එක මෙන්න මේක. හරි. ඔන්න මම ඒක මෙතෙන්ට ගත්තා. අරගෙන මම මේක ස්කේල් කරගන්නවා මේ වගේ. මම ඔන්න ඔය වගේ ප්ලේස් කරගන්නවා. ඊට පස්සේ මම මේකට තව දාගන්නවා මෙන්න මේ ෆොටෝ එක. මම ඒකත් මේ වගේ ප්ලේස් කරගන්නවා. දැන් ඊට පස්සේ මම මෙහෙම වැඩක් කරනවා. මම මේ ෆොටෝ එක දානවා පල්ලෙහාට. හරි. දැන් එතකොට මේ ගර්ල් ඉන්න ෆොටෝ එක තමයි උඩින්ම තියෙන්නේ. හරි. දැන් ඉතින් වැඩේ ලේසි. හොඳද? මොකද කරන්නේ මම මේ උඩ ලේයර් එක සිලෙක්ට් කරලා මේකට දානවා add layer mask. add layer mask දැම්මා. මම මෙතනින් ගන්නවා gradient tool එක. gradient tool එක අරගෙන black to white, white to black gradient එක සිලෙක්ට් කරලා linear gradient එක ගත්තා. අරගෙන අපි නේ ඇඳලා බලමු මේ වගේ. ක්ලික් කරා. හරි වැඩේ නේ. දැක්කද?
දැන් ඉතින් මම මේකට අර ටෙක්ස්ට් එකක් දානවා. හරි මම අර දාලා තිබ්බේ මම ඒක කොපි කරලා තියාගත්ත ඒ ටික. ඉතින් ටෙක්ස්ට් ටූල් එක ගත්තා. done. හරි. ඔන්න වැඩේ හරි. හරිද? ඉතින් මේක තව ඔයාලට ෆයින් ටියුන් කරන්න පුළුවන්. හරිද? එතකොට අදහස් තමයි මට කියලා දෙන්න ඕනේ මෙන්න මේ layer mask කියන concept එක layer mask කියන concept එක effective විදියට පාවිච්චි කරන්න කොහොමද කියන එක. හරිද? දැන් මේ layer mask එකේ right click කරලා ඔයාලට පුළුවන් ඕනනම් delete කරන්න පුළුවන් layer mask එක. හරිද? ඕනනම් disable කරන්න පුළුවන්. හරිද? එතකොට මේ පතිරයක් වැටෙනවා. හරි? ඕන ඊට පස්සේ ආයෙ enable කරන්න පුළුවන්. ඉතින් ඔය වගේ ගොඩක් useful ටෙක්නික් එකක් තමයි මේ layer mask කියලා කියන්නේ. දැන් ඔන්න අපේ වැඩේ හරි. right? දැන් ඉතින් මට පුළුවන් මේක save කරන්න document එක. මම දැන්ට wallpaper කියලා save කරන්නම්. ඊට පස්සේ Photoshop file එකනේ save වුනේ. තාම save වෙනවා. හරි. දැන් save as ගියා. මම මේක save කරනවා JPG photo එකක් විදියට. wallpaper save පොඩ්ඩක් size එක පොඩි කරමු. හරි. දැන් desktop එකට ගිහිල්ලා බැලුවොත් තාම save වෙනවා. මෙන්න තියෙන දැන් ගත්ත photo එක. හරි. අපි ඒක open කරලා බලමු. මෙන්න photo එක. හරි. ඉතින් මම මේක right click කරා set as desktop background. හරි. ඔන්න අපි wallpaper එකකුත් හදාගත්තා. නේ? right. හරි. එහෙනම් ඕක තමයි මට කියලා දෙන්න ඕනේ layer mask කියන concept එක. මොන හරි ප්‍රශ්න තිබ්බොත් අහන්න, comment කරන්න, share කරන්න and subscribe කරන්න channel එකට. හරි. එහෙනම් හැමෝටම ජය වේවා.